ඔසුන් සතිය වෙනුවෙන් අනුරාධපුරයට පැමිණෙන ජනතාවගේ ආරක්ෂාව සඳහා අනුරාධපුර පූජානා කරේ මිහින්තලේ හාත්තන්තිරිමල ඇතුළු අනුරාධපුර දිස්ත්‍රික්කයේ ප්‍රධාන වැව් ආශ්‍රිතව ජීවිතාරක්ෂක කණ්ඩායම් යොදවා තිබෙනවා. නාවික සිවිල් ආරක්ෂක නිලධාරීන් මෙන්ම පොලිස් ජීවිතාරක්ෂක කොට්ටාසේ නිලධාරීන්ද මේ සඳහා අනුයුක්ත කර තිබෙනවා. ඩම්කර ඇති ස්ථානවලින් හැර වෙනත් ස්ථානවලින් දේනෑමෙන් වලකින් ලෙස පොලිසිය ජනතාවකින් ඉල්ලා සිටිනවා. බැතර පොසොන් සතියෙහි අනුරාධපුරයට පැමිණෙන සැදැහැවතුන් අමිස හා ප්‍රතිපත්ති පූජාවන්ට මුල් තැන් දෙමින් කටයුතු කිරීමේ අවශ්‍යතාව අටමස්ථානාධිපති පූජ්‍ය පල්ලේගම හේමරතන ස්වාමින් වහන්සේ අවධාරණය කරනවා. පොසොන් උත්සව කමිටුවට හැකි ආකාරයෙන් ඔබට අවශ්‍ය අවම පහසුකම් සලසලා තියෙනවා. ඒ පහසුකම් භුක්ති විඳලා පින් සිත් උපදවාගෙන පින් සිද්ධ කරගෙන ආපහු කමරට බලා යන හැටියට කරුණාවෙන් මෛත්‍රියෙන් සිහිපත් කරනවා. ඒ වගේම වැව්වාසිතව නෑම් ආදී කටයුතුවලදී තමන්ගේ ජීවිත ආරක්ෂාව, ඒ වගේම යානවාහන වලින් පැමිණෙන අය ඒ මාර්ග අනතුරු පිළිබඳවත් සිහි තියාගෙන තමන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න, තමනුත් ආරක්ෂාවෙන්ට අනුන්ට කරදරයක් හිරිහැරයක් නොවන විදිහට ඔබේ පොසොන් වන්දනා ගමන අවසන් කරන හැටියට නැවත වතාවක් කරුණාවෙන් මෛත්‍රියෙන් සිහිපත් කරනවා. පොසොන් සමය වෙනුවෙන් විශේෂ ප්‍රවාහන සැලසුමක්ද මෙවන විට ක්‍රියාත්මකයි. ඒ පිළිබඳ දැනුවත් කිරීමේ මාධ්‍ය හමුවකදී ප්‍රවාහන බලධාරීන් මෙසේ කරුණු පැහැදිලි කළා. මහනුවර සිටත්, ඒ වගේම වයඹ ප්‍රාදේශිකයෙන් කුරුණෑගල සිටත්, කොළඹ සහ ගම්පහ සිටත් විශේෂ බස් රථ සේවා ආරම්භ වෙනවා. විශේෂයෙන් තංගල්, අම්බලන්තොට සහ කතරගම ඩිපෝ මගින් සිතුල්පව්ව කේන්ද්‍ර කරගෙන සිදුවන පොසොන් වැඩසටහන් පොසොන් උත්සව සඳහා බස් රථ ලබා දීමට කටයුතු සම්පාදනය කරලා තියෙනවා. සාමාන්‍ය ගමන්වාරවලට අමතරව අතිරේක බස් රථ 400ක් පමණ පොසොන් උත්සවය වෙනුවෙන් ඉදවීම සඳහා සැලසුම් කරලා තියෙනවා. 20 සවස් වරුවෙන් මෙම වැඩසටහන පටන් ගන්නවා. 21, 22, 23 කියන දවස් තුනේ නිරන්තරයෙන් මේ සේවාව ලබා දීලා 24 පෙරවරුෙන් අවසන් කරන්න තමයි සැලසුම් කරලා තියෙන්නේ. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ මගින් අපි අපේ වාහන සේවා සම්බන්ධයෙන් තොරතුරු කේන්ද්‍රයක් පිහිටවලා තියෙනවා. 19.58 කියන අංකයට ඇවතුමක් ලබා ගැනීමෙන් බස් රථ සේවාවන් පිළිබඳව හෝ වෙනත් යෝජනා හෝ චෝදනා දුක් ගැනවිලි ඕන දෙයක් ඉදිරිපත් කරන්නට පුළුවන්. ඒ වගේම 0777105602 කියන අංකයට දුරකථන ඇමතුමක් ලබා ගැනීමත් හදිසි අවශ්‍යතාවයන් සඳහා සම්බන්ධ කරගන්නට පුළුවන්කම තියෙනවා. අන්තර්ජාලය හරහා ආසනවෙන් කර ගැනීමේ සේවාවක් තියෙනවා. 13.15.lk කියලා අන්තර්ජාලය හරහා ආසනවෙන් කර ගැනීම කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් sltb.eseat.lk කියන යෙදවුම හරහත් ආසනවෙන් කර ගැනීමේ හැකියාව තියෙනවා. දිවයිනේ සියලු ප්‍රදේශවල බැතිමතුන් වැඩිපුර පැමිණිතයි අපේක්ෂා කරන ස්ථානවලට අපි අතිරේක බස් රථ යොමු කරනවා. ඒ වගේම කොළඹ නගරයත් අපි ආවරණය කරන්න බලාපොරොත්තු වෙනවා. ප්‍රමාණවත් පරිදි බස් රථ වෙන් කරලා ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයත් එක්ක ඒකාබද්ධ වෙලා දුම්රිය දෙපාර්තමේන්තුව විසින් මහව දුම්රිය ස්ථානයේ දක්වා දුම්රිය සේවාව ක්‍රියාත්මක කිරීමට මේ වරත් සැලසුම් කරලා තිනවා. මහව දුම්රිය ස්ථානයෙන් අනුරාධපුරය දක්වා එන මගින් ශ්‍රී ලංකම් බස් රථ මගින් ප්‍රවාහනය කිරීමට තමයි අපි සැලසුම් කරලා තින්නේ. ඒ අනුව අපි ජුනි මාස 20 සවස සිට අමතර විශේෂ දුම්රිය ගමන්වාර කීපයක් ධාවනයට කරන්න කටයුතු කරලා තිනවා. 20 සවස 4:45 කොළඹ කොටුවෙන් කුරුණෑගල බලා ධාවනය වන දුම්රිය මහව දුම්රිය ස්ථානය දක්වා දීර්ඝ කිරීමටත්, ඒ වගේම සවස 5:20 ගණේවත්ත දක්වා ධාවනය වන දුම්රිය මහව දක්වා දීර්ඝ කිරීමටත්, ඊට අමතරව රාත්‍රී 8:00 හික්කඩුව දුම්රිය ස්ථානයේ මහව හරහා පොළොන්නරුව දක්වා අපි විශේෂ දුම්රියක් ධාවනයට එක් කරා. 21 උදෑසන බෙලියත්ත දුම්රිය ස්ථානයේ මහව දක්වා විශේෂ දුම්රියකුත් ධාවනයට එකතු කරලා තිනවා. මෙම විශේෂ දුම්රිය ජුනි 20, 21, 22 සහ 23 කියන දිනවල ධාවනය කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. අප්‍රේල් මාසයේ 20 සිට විශේෂ දුම්රිය ගමන්වාර කිහිපයක් අනුරාධපුරයේ සහ මිහින්තලේ අතර ධාවනයට අපි මේ මිහින්තලේ සහ අනුරාධපුරයේ අතර ඒ දුම්රිය මගීන්ට නොමිලේ ගමන් කිරීම සඳහා අවස්ථාවක් ලබා දෙනවා. ආචාර්ය බන්දුර ගුණවර්ධන මහතාගේ අදහසක් පරිදි පොසොන් කලාපයක් පැවැත්වෙන හෝමාගම ප්‍රදේශය ආශ්‍රිතව ඒ අනුව අපි රත්මලාන කර්මාන්තශාලාව සම්බන්ධ කරගෙන එම උත්සවය සඳහා අවශ්‍ය කරන ප්‍රදර්ශනය කිරීම සඳහා සැලසිලි සකස් කරලා තියෙනවා හෝමාගම දුම්රිය ස්ථානයට ආශ්‍රිතව. ඊට අමතරව අපි විශේෂ දුම්රිය මැදිරියක් නවීකරණය කරලා තියෙනවා කොටුව දුම්රිය ස්ථානයේ සිට ඊළඟට නුගේගොඩ මහරගම එහෙම ගිහිලා ඊට පස්සේ හෝමාගම ප්‍රදේශය දක්වා ගමන් කරන්න භක්ති ගීත කණ්ඩායමක් එක්ක ජනතාව එක් රැස් වෙන ස්ථානවලදී ඒ වගේ අපි අලුත් අත්දැකීමක් දුම්රිය සේවයේ ජනතාවට තවත් සමීප කරලා
සාමාන්‍ය ජනතාවගේ ඒ අවශ්‍යතාවෙන් ඉදුකන් අපි කටයුතු කරමින් පවතිනවා. මෙතර පොසොන් සමය ආරක්ෂාව වෙනුවෙන් පොලිසිය විශේෂ වැඩපිළිවෙලක්ද ක්‍රියාවට නංවා තිබෙනවා. අපි විශේෂ අවධානයක් යොමු කරනවා අනුරාධපුර ප්‍රදේශයට. ආරක්ෂාව සැපයුතු ස්ථාන හතරක් අපි අඳුරගන්නවා අනුරාධපුර ප්‍රදේශයේ. එකක් ප්‍රධාන වශයෙන් මිහින්තලය. ඊළඟට අටමස්ථාන ප්‍රමුඛ අනුරාධපුර නගරය ආශ්‍රන්නේ තියෙන සියලුම සිද්ධස්ථාන. ඊට අමතරව තන්ත්‍රි මලය. ඒතර මෙන්න මේ ස්ථාන ආරක්ෂක වැඩපිළිවෙලක් සකස් කරන්න කියලා පොලිස්වතුම උපදෙස් දීලා තිබුණා. ඒ අදාළ ස්ථාපතිවරුන්ට ජේෂ්ඨ නිලධාරීන්ට ඒ පන්සල්වල විහාරස්ථානවල ස්වාමීන් වහන්සේලාත් එක්ක සාකච්ඡා කරලා මොන වගේ ආරක්ෂක වැඩපිළිවෙලක් විහාරස්ථාන රෝණද කියලා. ඒ අනුව 7250කට වැඩි විහාරස්ථාන ආශිතව එවැනි වැඩපිළිවෙලක් සකස් කරලා තිබ්බා. මේ අනුව මුළු උත්සව තියෙනවා මේ සංඛ්‍යා ලේඛන 96000ක් විතර. නමුත් අපි විශ්වාස කරනවා 6000යි 7000 අතර යම්කිසි උත්සව සංඛ්‍යාවක් සංවිධානය වෙනවා. විහාරස්ථානවලට අමතරව කාරණා සඳහා ආරක්ෂක වැඩපිළිවෙල සකස් කරලා තිනවා 3900කට ආසන ප්‍රමාණයක්. පොලිස් නිලධාරීන් 20000කට ආසන සංඛ්‍යාවක් යොදවනවා දිවිනි පුරා මේ පොසොන් ආරක්ෂක වැඩපිළිවෙල සඳහා. ඒ වගේම පොලිස් විශේෂ කාර්ය බලකාය 400කට ආසන සංඛ්‍යාවක්, ත්‍රිවිධ හමුදා නිලධාරීන් 600-700ක් පමණ අපි යොදා ගන්න දැනට සැලසුම් කරලා තිනවා. පොලිස්පතිතුමා විසින් මීට පෙර වෙසක් කාල සීමාවෙත් මේ ප්‍රජා පොලිස් කමිටු සමාජිකයන් සම්බන්ධ කරගත්ත යම් විහාරස්ථානවල වැනි පූජා ස්ථානවල ආරක්ෂාව සඳහා පොසොන් පොයේදී 26000කට වැඩි සංඛ්‍යාවක් ඒ ප්‍රදේශවල ප්‍රජා පොලිස් කමිටු සමාජිකයන් සම්බන්ධ වෙනවා. ඒ විහාරස්ථානවල ආරක්ෂාව සම්බන්ධයෙන් පොලිසියට අවශ්‍ය සහාය දැක්වීම සඳහා පොසොන් සමයේ අනුරාධපුරයට පැමිණෙන ජනතාවට සෞඛ්‍ය ආරක්ෂිතව හා ගුණාත්මක බවින් යුතු ආහාර ලබා දීම කෙරෙහි විශේෂ අවධානයක් යොමු කර තිබෙනවා. නගර සීමාවේ ආහාර අලවිසල් හා දන්සල් පරීක්ෂා කිරීම අද සිට ආරම්භ කළ බවයි අනුරාධපුර මහනගර සභාවේ මහජන සෞඛ්‍ය පරීක්ෂක නුවන් කුලතුංග මහතා සඳහන් කළේ. පසුගිය වර්ෂවල මෙන්ම මේ වසරේ ජෂම දන්සල් පරීක්ෂාව, තාවකාලික ආහාර අලවිකරණ ස්ථාන, ඒ වගේම ස්ථිර ආහාර අලවිකරණ මේ සියලු ස්ථාන අපි දැඩි පරීක්ෂාවට ලක් කරනවා. ඒ වගේම මේ අවශ්‍ය සියලු ආහාර පරිහරණය කරන පුද්ගලයින්ට අපි අවශ්‍ය උපදෙස් ලබා දෙනවා. සෞඛ්‍ය සහ සෞඛ්‍ය සම්බන්ධ ආහාර වේලක් බැතිමතුන් ලබා දීම වෙනුවෙන් පූජානගරයට පැමිණෙන ලක්ෂ සංඛ්‍යාත බැතිමතුන්ගේ සෞඛ්‍ය තත්ත්වය සාහිත කිරීම අපේ ආරම්භන වෙනවා. ඒ සඳහා අපි මහජන සෞඛ්‍ය පරිශ්‍රය විදිහට අනුරාධපුර මහනගර සභාවේ නාගරික කොමසාරිස්තුමා ඇතුළු නාගරික සෞඛ්‍ය මණ්ඩල නිලධාරීතුමා ඇතුළු සියලු සමස්ත කාර්ය මණ්ඩලය අපි එකතු වෙලා අපි මේ වැඩපිළිවෙල ඉදිරියට කරගෙන යනවා.